ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මම තරයි වඩක් YouTube channel එක. ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලා සබ්ස්ක්‍රයිබ් බටන් press කරලා ඊට පස්සේ bell icon එක ඕල් කරන්න මතක ගන්න බෑ. අද අපි ඔයාලට මේ වීඩියෝ එකෙන් එන්නේ ඔයාලගේ මෙන්න මෙතන පල්ලෙන් පෙන්නන මේ sound එක ගාව අතරක් එලමෙන්ට් මෙතන ඉතින් කියනවා no speaker or headphone ප්ලගින් ඉන් කියලා. ඒ කියන්නේ මේක ප්ලග් කළාට සවුන්ඩ් එක එන්නේ නැද්ද? ඒ කියන්නේ මෙන්න මෙතන මේක තමයි ස්පීකර් එකේ මෙන්න මෙතන වයර් එක බවගේ බුරුල්ද. ඒක මගේ වෙබ්කැම් එකට එන මෙතන ගන්නද ඒක බුරුල්ද. ඒ පිළිබඳව අද ඔයාලට සම්පූර්ණ වීඩියෝ එකකින් ගෙනයින කොහොමද මේක කොහොමද වාගේ PC එකට සෙට් කරලා පාට මෙතන සවුන්ඩ් එකක් හරියට හදාගන්න කියලා. ඉතින් මම ඔයාලට කියන්නේ අද මම ඔයාලට ඩනස් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා මම ඒකෙන් තිබ්බ සවුන්ඩ් ඇඩප් එකක් සුපර්ම සවුන්ඩ් ඇඩප් එක මට ලස්සනයි. ඉතින් ඔය සවුන්ඩ් ඇඩප් එක ගෙන්න ගන්න ඔයාගේ ඩනස් කියන ඇප් එක ෆෝන් එකේ නැත්නම් මම ඩනස් කියන ඇප් එකේ link එක පල්ලෙහා මගේ description එකේ දාලා තියෙනවා. එයාගෙම ඒට ගිහලා මේ සවුන්ඩ් ඇඩප් එක ගැහුවාම මෙයාගේ සවුන්ඩ් ඇඩප්ස් ගොඩක් එනවා. ඉතින් මම මේකත් රුපියල් අඩු කරලා රුපියල් 700 ගානක් විතර වුණා. මේකේ ඒගොල්ලන් ගෙදෙට්ට ගෙන රුපියල් 216 පොඩි උතරක් අය කරන්න ඒගොල්ලන් ඩිලිවරි සර්විස් එකට. ඉතින් මම දැන් මේක ගෙන්න ගත්තා. මේක ගෙන්න ගන්න අදාළ ඒකගේ ලින්ක් තියෙනවා. ඉතින් මම මේ සවුන්ඩ් ඇඩප් එකට අදාළ ලින්ක් එකත් මම ඔයගොල්ලන්ගේ පල්ලෙට දුන්නා දිනා. ඒකත් කරාම ඔයාලගේ ඩනස් කියන ඇප් එක ඕපන් වෙලා මේකට අදාළ රූප එනවා. ඔයාලා මෙතන උතර ඉතින් මිලි ටිකක් දැයි රුපියල් 1000කට අඩු මුදලකට මේකක් ගෙදරටම මිලදී ගන්න පුළුවන් ඉනල්ලා. ඉතින් මේක ගත්තාම මේකෙලා 7.1 channel එකේ sound එකක් එකක් මේකේ පිටපස්සේ තියෙන අදාළ විස්තර ටික එන්න. ඉතින් දැන් මේක ඉස්සලා කරලා බලමු. ඔයාලා දැන් මේක තමයි තියෙන්නේ මෙතන USB cable එක තියෙනවා. ඊට මේක port එකක් තියෙනවා මේක කොටුව. ඒක මෙතන තියෙනවා ඔයාගේ speaker එකට අදාළ ප්ලග් කරන්නයි වාගේ වෙබ්කැම් එකට අදාළ එක ප්ලග් කරන්නයි. ඉතින් මේක PC එකට අපි සෙට් කරලා බලමු. දැන් මම මේක මගේ PC එකට සෙට් කරන්න යන්නේ. බසවන්න මේකට පෙන්නන ලස්සන රතු පාට පොඩි ලයිට් එළියක්. අපි දැන් මේකට අපේ ස්පීකර් එකට එන මේක කරන ස්පීකර් එකට දැන් සෙට් කරනවා. ඒකෙම අපිට මේ පැත්තෙන් පෙන්න වෙබ්කැම් එකට එන අදාළ මයික් එක. මම දැන් මංගා වෙබ්කැම් එක තියෙන නිසා මම ඒකට අදාළ පින් එක මේකට දැන් මම සෙට් කරනවා. හරියන්නේ. මම දැන් මේක සෙට් කරලා මගේ දැන් මෙතන ඉන්නවා. හොඳට ස්පීකර් එනන්න පින්නවා. ඔයාලා මේක සෙට් කරලා ඔයාගේ එකට මෙතන මේ හෙඩ්ෆෝන් එකේ තියෙන ලකුණු වගේ සවුන්ඩ් එකක් මේක මයික් එකෙන් දැක්ක වගේ හෙඩ්ෆෝන් එක සෙට් කරාම ඔයාලට ගන්න මෙතන මේක සවුන්ඩ් එක හොඳට පෙන්නනවා. අපි දැන් සින්දුවක් අහලා බලමු. දැක්කනේ හොඳට සවුන්ඩ් එක වැඩ කරනවා බේසිකලි. ඉතින් මෙයාගේ ලස්සන වීඩියෝ එක අපි ඊළඟ හම්බෙමු. ඉතින් ඔබට සුබදාසක්. අපේ channel එක අදම subscribe කරලා නැත්නම් අදම subscribe කරලා මෙයාගේ අලුත් වීඩියෝ ඔබට ඉතින් ලබා ගන්න හැකියාවක් ඇති කියලා. අදින් අපි තමු ගන්නවා.